හරි හොඳයි ඉතින් දැන් අපි කතා කර හිටියේ central processing unit. එතකොට මධ්‍ය සැකසුම් ඒකකය. මධ්‍ය සැකසුම් ඒකකය එහෙම නැත්නම් ඉංග්‍රීසි වලින් central processing unit. central processing unit ඇතුලේ මොනවාද තියෙන්නේ කියලා අපි ප්‍රධාන දෙකක් කතා කරා. arithmetic and logical unit, control unit. හරි. ඉතින් හරියට අපේ මොළයේ ඇතුලේ ගණිතමය සහ තාර්කික ඒකකයක් තියෙනවා. ඒ වගේම අපිට තියෙන ස්නායු පද්ධතියක් නේද? මේ ස්නායු පද්ධතියනේ හැම තැනටම අපේ පණිවිඩ අරන් යන්නේ. ඒ ස්නායු පද්ධතිය වගේ තමයි හරියට මේ control unit එක සහ control signals. ඉතින් අපිට සමහර දවස් සමහර ඔයගොල්ලෝ දැකලා ඇති මේ දුවේ පුතේ ඔයාලා දැකලා ඇති සමහර මේ මිනිස්සු සමහර වෙලාවට ගොඩාක් අර අසනීප වුණාම එහෙම අර පැරලයිස් වෙනවා කියලා කියන්නේ අබාධිත වෙනවා කියලා කියන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ ගොඩාක් වෙලාවට සිද්ධ වෙන්නේ මේ ඒ කියන්නේ ඒ අත හෝ කකුල පණ නැති වෙනවා කියන එකෙන් අදහස් කරන්නේ අත කකුලට ලේ ගමනාගමනය නවතිනවා කියන එක නෙවෙයි. ගොඩක් වෙලාවට මේ ස්නායුවකට සිද්ධ වෙන යම්කිසි හානියක් හින්දා අතට ඉස්සෙන්න කියන පණිවිඩය යන්නේ නැහැ. කකුලට ඉස්සෙන්න කියන පණිවිඩය යන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මේ control unit එක හරිය වැදගත්. control unit එක පණිවිඩය යවුවේ නැත්තම් ආදානුපාංග වැඩ කරන්නේත් නැහැ. control unit එක පණිවිඩය යවුවේ නැත්තම් මේ ආචයනුපාංග storage devices වැඩ කරන්නේත් නැහැ hard disk එක වගේ. මෙයා පණිවිඩය යවුවම තමයි ALU එකත් මොලෙත් වැඩ කරන්නේ. මෙයා පණිවිඩය යවුවම තමයි මතකයත් වැඩ කරන්නේ. ඒ වගේම මෙයා මේක ඇතුළේ මේ ඉන්න කීප දෙනෙක් ඉන්නවා. තව cache memory, registers සහ flags කියලා. මේ කොටස් ගැන අපි ඉදිරියට කතා කරමු. නිකන් අදහසක් තියාගන්න දල අදහසක්. මේවා මේ process එක ඇතුලේ තියෙන process එකට අවශ්‍ය දේවල් සේව් කරගන්න. ඒ කියන්නේ process කරන්න දැන් අපි හිතමු මෙහෙම. අපි මොන හරි කනවා. කනකොට අපි මොන හරි ආහාරයක් ගන්නවා කියන process කරනවානේ දත් වලින් ඒක හපනවා. අපේ තියෙන වෘන්තක, රදනක, පුරස්චාරක, චාරක කියලා දත් තියෙනවා. ඉතින් අපි ඒවෙන් process කරනවා හපනවා. හැබැයි මේ හපන්න ඉඩක් එපැයි. දැන් අපි හිතමු අපේ දත් ඇලිලා තිබ්බනම් අපි කොහොමද හපන්නේ? අපේ කටේ ඉඩක් තිබ්බේ නැත්නම් අපි කොහොමද හපන්නේ? ඒ වගේ තමයි මේ process කරන්න දැන් පාන් කෑල්ලක් අරගෙන පාන් කෑල්ල process කරන්න තමයි අපි කට ඇතුළට දාගන්නේ. දැන් හපනකොට අපිට කට ඇතුළේ ඉඩක් ඕන. ඒ ඉඩ තමයි මේ cache memory සහ මේ දත් අතර තියෙන ඉඩ. ඒ තමයි registers. අන්න ඒ වගේ තමයි මේ කටක දත් සහ අපේ හනුව වගේ තමයි cache කියන්නේ අර කටේ තියෙන ඉඩ වගේ. ඒ කියන්නේ memory එකේ මතකයෙන් කොටසක් අරන් ගියාම ඒක ඉස්සෙල්ලම යන්නේ cache වලට. cache කියන්නේ සල්ලි නෙවෙයි CACHE. අපි මේකට කියනවා මොකද්ද? මේකට අපි කියනවා මේ නිහිත මතකය කියලා. නිහිත මතකය කියලා කියනවා සිංහලෙන්. හරි cache memory. ඉතින් ඒ කියන්නේ මොකද්ද? මේ ඒකේ කරන්නේ අර අපේ මතකයෙන් කොටසක් අරන් යනවනේ process කරන්න. අරන් ගියව තියාගන්න යා. ඒ තියාගත්තේ process කරන වෙලාවට තියාගන්නේ registers. ඒ කියන්නේ හපනකොට අපි කෑල්ලක් කඩලා තියාගන්නේ කට ඇතුලේ. ඒ තමයි cache. ඒ කට ඇතුළට අපි කඩලා ගන්න පාන් කෑල්ල හපනකොට තියෙන්නේ දත්වල. මුලින්ම ඉරනවා. ඉරලා ඉවරලා මේ පිටිපස්සේ තියෙන දත්වලට, හනුවේ තියෙන දත්වලට යවලා තමයි අපි හපලා ගන්න. ඒ වගේ තමයි මේ registers. ඉතින් මේ process කරන්න උදව් කරන memory devices තමයි process කරන්න උදව් කරන මතකයන් තමයි cache memory සහ registers කියලා කියන්නේ. හරිද? හොඳයි. මම හිතනවා අදහසක් ඇති කියලා. හරි අපි තව ඉස්සරහට මේක වැඩිදුර ඉගෙන ගමු. දැනට නිකන් අදහසක් දලා අදහසක් තියාගන්නකෝ. හරි ඊළඟට අපි ඉස්සරහට ගියාම මේක නම් අපි ගිය සතියේ කතා කරා මේ කොහොමද මේ process එක මේ මධ්‍ය සැකසුම් මේකකේ දියුණු උනේ මුල්ම කාලෙදී මධ්‍ය සැකසුම් මේකකේ පාවිච්චි කරේ රික්තක නල. ඉතින් අපි සිංහල නෝට් එකටම යමුකෝ. හරි මුල්ම කාලෙදී මේ මධ්‍ය සැකසුම් මේකකේ පාවිච්චි කරේ රික්තක නල. හරි vacuum tubes. ඒ වගේ රික්තක නල මේ තියෙන රික්තක නල වර්ග කීපයක්. ඉතින් පළමුවන පරම්පරාවේ පරිගණක ඉතා විශාලයි කියලා අපි ගිය සතියේ කතා කරා. ඒ වගේ බස් එකත් තරම් විශාලයි. බස් එකකටත් වැඩි. ඇත්තටම තට්ටු කිව්වොත් දෙකේ එකක්. ඔව් තට්ටු දෙකේ බස් එකකටත් වැඩි ඇත්තටම සමහර ලාවට බිල්ඩින් එකක් ගොඩනැගිල්ලක් තරම් විශාලයි කියලා කියනවා. කන්ට්‍රෝල් රූම් එක වදන කන්ට්‍රෝල් රූම් එක කියන්නේ කීබෝඩ් එක දැන් නම් ඒ කන්ට්‍රෝල් රූම් එක ගරාජ් එකක් විතර ප්‍රමාණය කියලා කියනවා. කන්ට්‍රෝල් රූම් එක ගරාජ් එකක් කියන්නේ ටිකක් ලොකුයිනේ. ඒතකොට කීබෝඩ් එකත් ගරාජ් එකක් විතර. ඉතා විශාලයි.
මොකද පුතේ? මේ ඉස්සර කාලේ කීබෝඩ් ඔව් ඉස්සර කාලේ තිබුණ කම්පියුටර්. ඉතින් ඒ වගේ විශාලත්වය වැඩි. ඉතින් මේ පළමුවන පරම්පරාව මේක ගැන මම ඔයගලන්ට නෝට් එක ගිය සතියේ දුන්නා. සිංහල නෝට් එක මම හිතන්නේ ඩවුන්ලෝඩ් කරගන්න ඇති. එහෙම හම්බුනේ නැති කවුරු හරි ඉන්නවා නම් අහන්න ඕන. දැන් නෙවෙයි පාඩමෙන් පස්සේ එක පාඩම අහන්න එපා. මොකද මේකෙන් පස්සේ මට තියෙනවා 8 වසර සිංහල පන්තිය. 8 වසර සිංහල මීඩියම් IT පන්තිය තියෙනවා. ඉතින් ඒක ඉවරුනාට පස්සේ ඉංග්‍රීසි මාධ්‍ය පන්ති දෙක තියෙනවා. ඉතින් ඒ හින්දා අද 9න් විතර පස්සේ තමයි පොඩ්ඩක් ෆ්‍රී වෙන්නේ. ඒ වෙලාවේ අහන්න. නිදාගත්තේ නැත්නම් හෙට අහන්න. හෙට උදෙත් ෆ්‍රී. හරි. ඉතින් රික්තක නලවල මේ වගේ උදාහරණ තමයි මේ ඊනියක් පළවන ඉලෙක්ට්‍රොනික කම්පියුටර් එක ගිය සතිය අපි ඉගෙන ගත්තා. යුනිවැක්, එඩ්වැක් මම පින්තූරත් එව්වා. හරි. ඔව් පුතේ. කියන්නකෝ. අදද සර් මේ 8 වසරේ මේ මොකද මේ සිංහල මීඩියම් පන්තිය ඔව්. 8 නෙමෙයි සෝරි. 6 වසරේ මට අමතක වුණා. 6 වසර එක. 6 වසර එක 8 වසර තියෙන හෙට. 8 තියෙන හෙට. 8 9 හෙට තියෙන්නේ 6 7 අද තියෙන්නේ. හරි. ඉතින් ඊළඟට මේ මෙහෙම ඉස්සරහට ගියාම දෙවන පරම්පරාව ට්‍රාන්සිස්ටර්. ඔව් කියන්න පුතේ. සර් මම අද ජොයින් වුණේ. ඔව්. මට 7 වසරේ වීඩියෝ එක හෙට බලන්න අද බලන්න පුළුවන්ද? ඔව් බලන්න පුළුවන්. ඒක අපේ එඩ්මොඩු එකේ තියෙනවා කලින් වීඩියෝස් ඒව බලන්න පුළුවන්. ප්‍රශ්නයක් ඕනම කෙනෙකුට පුතේ පහුගිය ඕනම අපි පළවෙනි පාඩමේ ඉඳන්ම රෙකෝඩ් කරනවා. එතකොට අපේ පන්තියට ජොයින් වෙන ඕනම කෙනෙකුට පහුගිය වීඩියෝස් බලන්න පුළුවන්. හරි එහෙම කියලා ඉතින් පස්සේ ජොයින් වෙන්න ඉන්න එපා. මොකද එතකොට ප්‍රශ්න අහන්න බෑ, ප්‍රශ්න වලට උත්තර දෙන්න බෑ. ගොඩාක් වැඩ මිස් වෙනවා. වීඩියෝ එක විතරයි හම්බෙන්නේ. වීඩියෝ එක කියන්නේ එක දෙයක් විතරයි. වීඩියෝ එකේ අර තව ගොඩක් දේවල් තියෙනවා පන්තියේ කරන්න. ඔයගොල්ලන්ට ප්‍රශ්න දාලා තියෙනවා සමහර ප්‍රශ්න වලට උත්තරත් දුන්නා. උත්තරත් දීලා තිබ්බා. සමහර කට්ටිය නම් ඔන්න ප්‍රශ්න දැකලා තිබ්බේ නැහැ. මොකද්ද? ඔව් MCQ බහුවර්ණ ප්‍රශ්න. සමහර උත්තර දීලා තිබ්බා සමහරු දැකලා තිබ්බෙත් නැහැ. ඉතින් එඩ්මොඩු ලොගින් account එක හදාගන්න. එතකොට තමයි ඒවා පෙන්වන්නේ. සමහරු පහෙන් පහම අරන් තිබ්බා. ඉතා හොඳයි. හරි. මට වෙලාවත් බලමු අද සර් 4 තිබ්බේ. ඔව් ප්‍රශ්න 4ක් තිබ්බා. ඔව් කියන්න. සර් මේ මට එම මේ පේන සර් 6 වනේ 6 වසරේ වන සර්. එහෙනම් ඔයා ජොයින් වෙලා ඇත්තේ පුතේ 6 වසරයකට. 7 වසරේ කෝඩ් එකක් ගහලා 7 වසරයකටත් ජොයින් වෙන්න. හරි අපි මේ ප්‍රශ්න පොඩ්ඩක් මේ අපි හෙට වගේ කතා කරමු. ඒ වගේ තියෙන ප්‍රශ්න එක එක්කෙනාට. හරි. නැත්තම් පන්ති වේලාව යනවනේ ඒකට. හරි. ඊළඟට අපි ඉස්සරහට යමු. තුන්වෙනි පරම්පරාවේදී අනුකලිත පරිපථ integrated circuits. ඉතින් මේ දෙවන පරම්පරාවේදී තිබ්බේ ට්‍රාන්සිස්ටර් එක ඉතා කුඩයි. ඉතින් අනුකලිත පරිපථයක ට්‍රාන්සිස්ටර්ස් දහස් ගණනක් තිබ්බයි කියලා කියනවා. ඒක ඇතුලේ. ඒතර පරිගණකයේ දැන් තවත් චූටි වෙලා තියෙනවා. ඉතින් හතරවන පරම්පරාවේ මේ අපි පාවිච්චි කරන ඒවා අපි පාවිච්චි කරන පරිපථ පාවිච්චි කරනකොට ශුද්‍ර පරිපථ මයික්‍රෝප්‍රොසෙසර්ස්. එහෙම නැත්නම් ඉතා විශාල ප්‍රමාණයේ අනුකලිත පරිපථ. මේක අපි ගිය සතියේ කතා කරපින්න තමයි මම චුට්ටක් වේගෙන් යන්න මේ කැලල. ඒවා පාවිච්චි කරනවා කියලා කියනවා. ඉතින් මේකෙදි පස්වෙනි පරම්පරාව දක්වලා නැහැ. පස්වන පරම්පරාවේදී පාවිච්චි වෙන්නේ අතිවිශාල ප්‍රමාණයේ අනුකලිත පරිපථ. අපි කියනවා ULSI කියලා. Ultra Large Scale Integration ULSI. ඉතින් ඒක සහ කෘත්‍රිම බුද්ධිය. ඒක මෙතන පෙන්නලා නැහැ. ඉතින් පරිගණක කිව්වම ඔයගොල්ලන්ගේ ඔළුවට එන එකපාර කම්පියුටර්ස් නේ. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන එක්ක ලැප්ටොප් එකක් නැත්නම් කම්පියුටර් එකක්. ඔයගොල්ලෝ දන්නවද මේ ඔක්කොම මේ පරිගණක පවුලේ කට්ටිය. CCTV cameras, DSLR cameras, mobile phones, fax machines, billing machines, POS කියලා කියනවා අර තියෙන සුපර් මාකට් වල එහෙම බිල් හදන ඒවා. ඒ වගේම නූතන අලුත් washing machine, robo යන්ත්‍ර, තව මොනවාද? මේ තියෙන toys අලුතෙන් එන සෙල්ලම් බඩු toy robots ලා ඉන්නවා. ඒගොල්ලෝ ඉතින් මේ ඔක්කොම අයිති වෙන්නේ පරිගණක පවුලට. මේවට අපි කියනවා embedded පරිගණක කියලා. embedded ඒ කියන්නේ රුඩාංග වලටම කාවද්දන ලද කාවැද්දුම් පරිගණක කියලා කියනවා. එතකොට ටෙලිෆෝන්ස් වලත් නූතන ටෙලිෆෝන්ස් ගත්තම මේ ටෙලිෆෝන්ස් වල පරිගණකමය කොටසක් තියෙනවා. ඒතර පරිගණක කියලා අපි දන්න මේ දෙන්න විතරක් නෙවෙයි. මේ සියලුම දේවල් අයිති වෙන්නේ පරිගණකමය උපාංග විදියට. පරිගණක කියලාම කියන්නේ අපි පරිගණකමය උපාංග කියලා කියනවා.
ඔව් සර් අර පොඩි ෆෝන් මේ කම්පියුටර්ස් වලට අයිති වෙන්නේ නැහැනේ පොඩි ෆෝන් පොඩි ෆෝන් එක මොබයිල් ෆෝන් පොඩි ෆෝන් එකක් තියෙනවද බලන්න මේවා ආදාන තියෙනවද ඉන්පුට්ස් තියෙනවද තියෙනව නේද ඔව් සර් ඉන්පුට්ස් තියෙනවා අවුට්පුට් කීබෝඩ් එකක් තියෙනව නේද අවුට්පුට් තියෙනවද ප්‍රොසෙස් එකක් තියෙනවද ඉන්පුට් තියෙනවා නම් අවුට්පුට් තියෙනවා නම් ප්‍රොසෙස් එකක් තියෙනවා නම් මෙමරි එකක් තියෙනවා නම් ඒ පරිගණක පවුලේ හරි එතකොට පොඩි ෆෝන් උත් අයිති වෙනව නේද පොඩි ෆෝන් මෙහෙම අපි ඒවා ස්මාර්ට් ෆෝන්ස් කියලා කියන්නේ නැහැ චූටි ෆෝන් එකක් හැබැයි ඉන්පුට් තියෙනවා හරි ඉන්පුට් තියෙනවා අවුට්පුට් තියෙනවා ඉන්පුට් තියෙනවා අවුට්පුට් තියෙනවා මෙන්න මේ වගේනේ ඔයාලා කියන්නේ මේ වගේ ඉන්පුට් තියෙනවා අවුට්පුට් තියෙනවා ස්ක්‍රීන් එකක් තියෙනවා ස්පීකර්ස් තියෙනවා අවුට්පුට් දෙන්න මයික්‍රොෆෝන් එකක් තියෙනවා එහෙමනම් ප්‍රොසෙස් එකක් තියෙනවා ඒව පරිගණක පවුලේ හොඳයි මේ ඉන්නේ මේ ඕගොල්ලන්ට සමහරට දැන් ඉස්සරහට හම්බ වෙන්න පුළුවන් බර්ත්ඩේ එකට එහෙම මේ ඉන්නෙත් පරිගණක පවුලට අලුතෙන් එන කට්ටිය මේගොල්ලෝ ටොයි රොබොට්ස්ලා රොබෝලා හැබැයි සෙල්ලම් බඩු විදිහට නැත්තම් පෙට්ලා විදිහට සුරතල් සතුන් විදිහට තමයි අඳුන්වලා දෙන්නේ හරි මේක ගොඩක් වෙලාවට වැඩිහිටියොන්ට මේවා පාවිච්චි කරන්න දෙනවා සෙල්ලම් කරන්න නෙවෙයි ඒගොල්ලෝ පාළුවෙන් ඉන්නකොට සමහර වෙලාවට ඒගොල්ලන්ට මේ සපෝට් එකට සහයෝගයට ගොඩක් රටවල අඳුන්වලා දීලා තියෙනවා ටොයි රොබොට්ස්ලා පොඩි ළමයින්ටත් පුළුවන් ඊළඟට මේ වීඩියෝ එක මම චූටි වීඩියෝ එකක් ඔයාලට මේක අමතර දැනුමකට අපේ පාඩමේ තියෙන දෙයක් නෙවෙයි මේ තමයි ලෝකේ පළවෙනි ජීවත් වෙන රොබෝ world's first living robot ලෝකේ පළමු ජීවත් වෙන රොබෝ බලන්න You're looking at the world's first living robots. That's right. These මෙයාට නමක් කියනවා සෙනබොට් කියලා. programmable life forms that researchers believe could help clean microplastics from our oceans or even repair organs inside our bodies. So what exactly are these little things? Should we expect to see from ඉතින් මෙයා ගැන මම මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් ප්ලේ කරන්නේ නැහැ. never existed before. හරි. පසල් එකකට වැඩිය ස්පීඩ් 4 ගුණයක් ස්පීඩ් කියලා කියනවා මෙයාගේ මේ රීස්ට්‍රක්චරින්. නැවත ගොඩනැගීමේ වේගය මෙයාට පුළුවන්ලු එයාට ඩැමේජ් එකක් වුණොත් ආයෙ රිපෙයාර් කරගන්න. අපේ ශරීරයේ සෛල මොනවා හරි ඩැමේජ් එකක් තියෙනවා නම් රිපෙයාර් කරන්න. ඒ වගේම සාගරයේ තියෙන ශුද්ධ ප්ලාස්ටික් කියලා කියනවා. ගොඩ ප්ලාස්ටික් එකතු වෙනවනේ මුහුදට. ඉතින් ඒවට කියනවා ශුද්ධ ප්ලාස්ටික් කියලා. ඒ ශුද්ධ ප්ලාස්ටික් පිරිසිදු කරන්න පුළුවන් කියනවා. ඒ වගේම මෙයාට පුළුවන්ලු තනියෙන් නැතුව කණ්ඩායම් විදියට වැඩ කරන්න. ඔයාලා වගේ යාළුවෝ වගේ එයාගේ අනිත් ප්‍රබෝලත් එක්ක එකතු වෙලා හිතලා වැඩ කරන්න පුළුවන්. හැබැයි මෙයා හදලා තියෙන ඉලෙක්ට්‍රොනික වලින් නන් නෙවෙයි. එහෙනම් මොනාගෙන්ද මෙයාව හදලා තියෙන්නේ? කවුරු හරි දන්නවද? මොනාගෙන්ද මෙයාව හදලා තියෙන්නේ? කවුරු හරි දන්නවනම් කියන්න බලන්න. අර සර් මොකද සංඛ්‍යා අර 1 ඒ වගේ නේවා නෑ ඒ කිසිම දෙයක් මෙයාට මෙයා ඉලෙක්ට්‍රොනික වලට සම්බන්ධයක් තියෙන කෙනෙක් නෙවෙයි. මෙයා හදලා තියෙන්නේ බයොලොජිකල් රිසර්චර්ස් වලින්. නැත්නම් ජීව විද්‍යාත්මක පර්යේෂණ වලින් විද්‍යාඥයෝ බිහි කරපු කෙනෙක්. මෙයාව හදලා තියෙන්නේ ගෙම්බන්ගේ ප්‍රාථමික සෛල වලින්. තාම තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ගෙම්බෝ සෛලයක් කියලා කියන්නේ අපේ ජීවියාගේ තැනුම් මේකකේ. මිනිස්සු ඇදලා තියෙන්නේ සෛල වලින්. ඉතින් මේ රොබෝ සෙනොබොට් හදලා තියෙන්නේ ගෙම්බන්ගේ ප්‍රාථමික සෛල වලින්. ඉලෙක්ට්‍රොනික වලින් නෙමෙයි. කරන්ට් එකෙන් වැඩ කරන්නේ නැහැ. මෙයාට දවස් 15ක් බඩගින්නේ ඉන්න පුළුවන්ලු. ඇඟ ඇතුලේ දවස් 15ක් බඩගින්නේ ඉන්න පුළුවන්ලු. ඊට පස්සේ ආහාරත් ගන්නවා. ඉතින් ටිකක් වෙනස් දෙයක් නේද? එතකොට අනාගතේ අපිට රොබෝලා කියලා රොබෝලා වර්ග දෙගොල්ලක් හම්බ වෙන්න පුළුවන්. එකක් තමයි ජීව විද්‍යාඥයෝ නිපදවන රොබෝලා. ඉතින් මේ විෂයට කියනවා බයොලොජි ඉගෙන ගන්න ළමයි. දැන් ඉස්සරහට බයොලොජි වල තියෙන මෙඩිසින් විතරක් නෙමෙයි වෛද්‍ය විද්‍යාව විතරක් නෙමෙයි. මේවට අපි කියනවා බයෝ ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි, බයෝ ඉන්ෆර්මැටික්ස්. එහෙම නැත්නම් බයෝ ඉන්ස්පයර්ඩ් කම්පියුටිං කියලා කියනවා. බයොලොජිත් එක්ක කම්පියුටර්ත් එකතු වෙලා ඉංජිනේරිනුත් එකතු වෙලා. ඉතින් මෙයා ගැන හොයලා බලන්න සෙනොබොට්. මෙයාගේ නම සෙනොබොට්. මෙයාට පුළුවන් කණ්ඩායම් විදිහට වැඩ කරන්න. ඒ වගේම කණ්ඩායම් විදිහට වැඩ කරලා ගැටලු විසඳන්න සහ අපේ ශරීරයේ ඇතුළට ගිහිල්ලා ඔන්න කොලෙස්ටරෝල් එහෙම තියෙනවා නම් ඉස්සරහට සෙනොබොට්ස්ලා තමයි අපේ කොලෙස්ටරෝල් එහෙම සුද්ධ කරන්න යන්නේ ඇඟ ඇතුළට.
ඉතින් මෙයා ඉතා කුඩා හින්දා ඉන්ජෙක්ෂන් එකකින් යවන්න පුළුවන්. එහෙම නැත්නම් ඔරලි අපිට ගිලලා මෙයාව ගන්නත් පුළුවන්. ඉතින් ටිකක් වෙනස් જાතිය රොබෝ කෙනෙක්. තාම මෙයා ඉන්නේ පරීක්ෂණ මට්ටමින්. තාම නම් මෙයා වැඩ කරන්න පටන් ගන්න නැහැ. ඉතින් ඉදිරියට මේ જાතිය රොබෝලත් එනවා. ඉලෙක්ට්‍රොනික જાතිය රොබෝලත් එනවා. ඒගොල්ලෝ අතර යුද්ධයක් ඇති වෙන්න උනත් පුළුවන් නේද ඉස්සරහට ඒ කියන්නේ. හරි. සමහර ඉස්සරහට එන ෆිල්ම්ස් එහෙම ජීව විද්‍යාත්මක රොබෝලා සහ ඉලෙක්ට්‍රොනික රොබෝලා අතර යුද්ධයක් ගැන කතා කරන ෆිල්ම්ස් වෙන්නත් පුළුවන්. හොඳයි. මං හිතනවා දැන් ඔයාලා ප්‍රොසෙස් එකකින් මධ්‍ය සැකසුම් එකකින් අද පටන් ගත්තේ. හැබැයි අපි අවසානයේ රොබොටික්ස් දක්වා පරිගණක කොහොමද පරිණාමය වුණේ සහ රොබෝ තාක්ෂණය දක්වා වගේම නූතන රොබෝ තාක්ෂණය ජීව විද්‍යාත්මක රොබෝ තාක්ෂණය දක්වා දේවල් ටිකක් දන්නවා. ඉතින් යාළුවන්ටත් කියන්න පුළුවන් අපි මේ වගේ දේවල් ඉගෙන ගත්තද පන්තියේ කියලා. ගොඩාක් දරුවෝ මේව දන්නේ නැහැ. මොකද මේ අලුත්ම දේවල්. ඉතින් ඒවා අපි සිලබස් එකේ ඉගෙන ගන්නේ නැහැනේ. ඒකයි මං හැම දවසටම ඔයාලට අලුත් දෙයක් මං බලාපොරොත්තු වෙනවා ඉදිරියටත් කියලා දෙන්න. හරි. එහෙමනම් ගැටලු තියෙනවා නම් දරුවනේ ඔයගොල්ලෝ යොමු කරන්න WhatsApp හරහා හෝ එඩ්මඩු එක හරහා. ඉතින් ඔයගොල්ලන්ට එක කට්ටියට තිබ්බා මට පෙන්නන්නේ 6 ඒවා විතරයි මට පෙන්නන්නේ මේවා විතරයි මට හරියට අසයින්මන්ට් කරගන්න බැරි වුණා ප්‍රශ්න වලට උත්තර ලියන්න බැරි වුණා මම ආවේ අද දවසේ විතරයි මම අද තමයි ඉස්සල්ලාම ආවේ. ඒ ඔක්කොම ප්‍රශ්න වලට උත්තර තියෙනවා. හැබැයි මම මේ වෙලාව කරගන්නේ නැහැ උත්තර දෙන්න. ඔයගොල්ලෝ ප්‍රශ්න යොමු කරලා තියන්න WhatsApp වලින්. හරි මම මගේ නම්බර් එක දාලා තියන්නම්. ප්‍රශ්න යොමු කරලා තියන්න මම මේ ක්ලාසස් ඉවර වුණ හැටිය උත්තර දෙන්න. රොබෝගේ නම සෙනොබොට්. හරි සෙනොබොට් තමයි රොබෝගේ නම. මගේ නම්බර් එක හරි මේ විදිහට ඔයාලට මැසේජ් එකක් දාලා අහන්න පුළුවන්. හරි. එහෙමනම් ඔන්න ගෙදර වැඩ තියෙනවා ලබන සතියේ. නෝට් එක සහ මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අපෝ එඩ්මඩු එකෙන්. එහෙම නැත්නම් මගේ YouTube channel එකෙන් ඒක හරහා බලන්නත් පුළුවන්. මොන්නට YouTube channel එකේ නමත් එව්වා. එහෙනම් අපි ඊළඟ සතියේ ඊටු ටික කතා කරමු. 6ට එන කට්ටිය 6 වසරට එන කට්ටිය 6 වසරේ link එකෙන් join වුණා නම් හරි. හරි. Thank you very much. හැමෝටම සුබ දවසක්.